Hello guys, welcome back to my YouTube channel. It's me Charlie by the way. අද වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ spot healing brush එක use කරන්නේ කොහොමද කියලා. හරි. ඉතින් අද වීඩියෝ එකට අපිට ස්පොන්සර් කරන්නේ මේ ඇනා අක්කා. හරිද? ඉතින් මේ ඇනා අක්කා උඟ කාලයක් තිස්සේ ෆෙයාර් ඇන්ඩ් ලව්ලි අරවා මේවා ගාලත් එයාගේ මූණේ තියෙන පිම්පල්ස් ගිහිල්ලා නැහැ. ඉතින් මට කිව්වා බැරිම තැන පොඩ්ඩක් ෆොටෝෂොප් පාරක් හරි දාලා දෙන්න කියලා. හරිද? ඉතින් අපි බලමු මේ ඇනා අක්කගේ පිම්පල්ස් ටික අයින් කරගන්නේ කොහොමද කියලා. ස්පොට් හීලින් බ්‍රෂ් ටූල් එක යූස් කරලා. ඉතින් ඔයාලා ෆොටෝෂොප් වලට අලුත් නම් ඔන්න මේ උඩ තියෙන්නේ අපේ මෙනු බාර් එක. ඒ වගේම වම් පැත්තේ තියෙනවා අපේ ටූල් බාර් එක. දකුණු පැත්තේ තියෙනවා අපේ පැනල් බාර් එක. ඒ වගේම මේ මෙනු බාර් එකට යටින් තියෙන අපේ ඔප්ෂන් බාර් එක. ඉතින් අපි මෙතන මේ වම් පැත්තේ තියෙන ටූල් බාර් එකේ සිලෙක්ට් කරගන්න ටූල්ස් එක මේ ඔප්ෂන් බාර් එකේ ඒවට අදාළ ඔප්ෂන්ස් ටික පෙන්නනවා. ඒ වගේම තමයි ඔයාලගේ මේ පැනල් බාර් එකේ ඔයාලට අවශ්‍ය පැනල්ස් නැත්තම් සාමාන්‍යයෙන් අපි එඩිටින් එකක් කරද්දී මේ නැවිගේටර් එකේම හරි අවශ්‍යයි. ඉතින් මේ ඔයාලට අවශ්‍ය පැනල්ස් නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ මේ මෙනු බාර් එකේ වින්ඩෝ එක උඩ ක්ලික් එකක් දීලා මෙතන තියෙන ඔයාලට ඕන පැනල් එකක් උඩ ක්ලික් කරලා මෙතෙන්ට ඇඩ් කරගන්න. හරි. ඉතින් මේ දවස්වල අපි Photoshop වල tools ගැන තමයි කියලා දෙන්නේ. ඉතින් අද තියෙන්නේ අපිට spot healing brush tool එක ගැන ඉගෙන ගන්න. ඉතින් මේකට උඩින් තියෙන tools ගැන කියලා දුන්නා. ඒ වගේම මෙතන අයිඩ්‍රොපර් ටූල් එක ගැන කියලා දීලා තියෙනවා. මේ පල්ලෙහා තියෙන ටික නම් තාම කරේ නෑ. මොකද මේවා පොඩි පොඩි දේවල්. ඉතින් ඔයාලට ගොඩක් ඉම්පෝටන්ට් දේවල් නෙමෙයි එඩිට් එකකට. ඉතින් ඒ ටික එමෙහිට අනිත් වීඩියෝ අතරතුරේ දාන්නම්. ඉතින් අද අපිට තියෙන්නේ ස්පොට් හීලින් බ්‍රෂ් ටූල් එක. ඉතින් ඔයාලට මේ විදිහට ස්පොට් හීලින් බ්‍රෂ් ටූල් එක උඩට ගිහිල්ලා left long press එකක් දීලා ඒක ඇක්ටිව් කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් අපේ ස්පොට් හීලින් බ්‍රෂ් ටූල් එක උඩ රයිට් ක්ලික් එකක් දීලත් ඇක්ටිව් කරගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාලට පේනවා ඒ ස්පොට් හීලින් බ්‍රෂ් ටූල් එක ඇතුලේ තවත් ටූල්ස් ටිකක් තියෙනවා. හීලින් බ්‍රෂ් ටූල් එක තියෙනවා, පැච් ටූල් එක තියෙනවා, කන්ටෙන්ට් එවයා මූව් ටූල් එක තියෙනවා, රෙඩ් අයි ටූල් එක තියෙනවා. හරිද? ඉතින් ඒ වගේම තමයි ඔයාලට කීබෝඩ් එකේ ෂෝට් කට් එකක් විදියට J අකුර යූස් කරන්න පුළුවන්. ඉතින් මම මෙතන move tool එක සිලෙක්ට් කරගෙන කීබෝඩ් එකේ J අකුර ඔබලා පෙන්නන්නම්. මේ විදිහට J අකුර ඔබද්දි ඔයාලට පේනවා ඔටෝම අපේ ස්පොට් හීලින් බ්‍රෂ් ටූල් එක සිලෙක්ට් වුණා. ඒ වගේම තමයි මේක ඇතුළේ තියෙන අනිත් ටූල්ස් වලට move වෙන්න ඔයාලට පුළුවන් shift එකත් එක්ක J අකුර ඔබන්න. ඉතින් මම shift එකත් එක්ක J අකුර ඔබද්දි ඔයාලට පේනවා අනිත් ටූල්ස් වලට ඒක ඇතුළේ තියෙන ඔටෝම move වෙනවා. හරි. හරි. දැන් අපි යන් වීඩියෝ එකේ මෙයාගේ එඩිටින් එකට මම මේක පොඩ්ඩක් ලොකු කරගන්නම්. ඒකට මම මේ නැවිගේටර් එකෙන් මේ විදියට පොඩ්ඩක් ඉමේජ් එක ලොකු කරගන්නවා. හරි. ඉතින් අපි මේකේ මෙයාගේ පිම්පල්ස් ටික අයින් කරන්න තමයි යන්නේ ස්පොට් හීලින් බ්‍රෂ් ටූල් එකෙන්. ඇත්තට මේකෙන් වෙන්නේ අපි මොකක් හරි අපිට ඉමේජ් එකක අවශ්‍ය නැති තැනක් තියෙනවා නම් ඔය ලොකු ලොකු තැන් බෑ. අපිට පොඩි පොඩි තැන් මේ විදිහේ දේවල් පොඩ්ඩක් එහෙට මෙහෙට කරලා අයින් කරලා ඇඩ්ජස්ට් කරලා දාගන්න පුළුවන්. හරිද? ඉතින් අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. ඉතින් ඉස්සෙල්ලම වෙනදා වගේ නෙමෙයි අද settings වලින් පටන් ගමු අපේ option bar එකේ තියෙන. ඉතින් ඉස්සෙල්ලම මෙතන තියෙනවා අපේ brush size එකයි hardness එකයි spacing එකයි. ඉතින් පොඩ්ඩක් ඉන්න. ඒකට කලින් අපි අපේ layer panel එකට ගිහිල්ලා මම මේක පොඩ්ඩක් ලොකු කරගන්න මේ විදිහට. layer panel එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් අපේ මේ background කියලා තියෙන්නේ. මේ යන අක්කගේ image එක. මේක copy එකක් දාගෙන ඉන්නම්. එතකොට අපිට වෙනස බලා ගන්න පුළුවන් කොහොමද edit එකෙන් පස්සේ කියලා. හරිද? ඒ වගේම වැරදුනොත් අපිට ඒක හදාගන්න මේ විදිහට copy එකක් තියන් ඉන්න එක ගොඩක් වැදගත්. ඉතින් මම copy එකක් දාගත්තා මේ විදිහට. ඉතින් copy එකක් දාගන්න ඔයාලට පුළුවන් මේ background image එක උඩ click එකක් දීලා ඇදගෙන ඇවිල්ලා අපේ මෙතන මේ new layer කියලා තියෙන එක උඩට අදන් ඇවිල්ලා අතරියහම මේ විදිහට copy එකක් එනවා. හරිද? හරි. දැන් මම මේ copy කරපු copy එකක් හදාගත්ත duplicate layer එක උඩ click එකක් දීලා ඒක select කරගන්නවා. හරිද? select කරගෙන දැන් අපි යන් editing එකට. ඉතින් මෙතෙන්ට ගියාම මම කලින් කිව්වා වගේ මෙතන size hardness spacing එක තියෙනවා. මෙතන angle එකයි roundness එකයි තියෙනවා. මෙතන size ටික තියෙනවා. ඇත්තට මේවා නම් අපි graphic tablet එකකින් use කරනවා නම් තමයි මේ මෙතන තියෙන ටික
අපිට ඕන වෙන්නේ. හරි. ඉතින් ඔයාලට මෙතනින් පුළුවන් අපේ බ්‍රෂ් එකේ සයිස් එක සිලෙක්ට් කරගන්න කොයි සයිස් එකටද ඕනේ වෙන්නේ කියලා. හරිද? ඉතින් මෙතන තියෙන හાર્ඩ්නස් එක. හાર્ඩ්නස් එක කියන්නේ අපි එඩිට් එක කරන ගමන් මේක බලමු. එතකොට ඔයාලට අයිඩියා එකක් එනවා කොහොමද වැඩේ වෙන්නේ කියලා. හරිද? ඒ වගේම කියන්න ඕනේ සාමාන්‍යයෙන් අපි බ්‍රෂ් සයිස් එකට අපිට කීබෝඩ් එකේ කර්ලි බ්‍රැකට් කීස් දෙක තියෙන ඒ දෙකත් යූස් කරන්න පුළුවන්. බ්‍රෂ් එක ලොකු කරන්න පොඩි කරන්න මෙන්න මේ විදිහට කර්ලි බ්‍රැකට්ස් දෙකනොත් බ්‍රෂ් එක ලොකු කරන්න පොඩි කරන්න පුළුවන්. හරිද? මම මේ ගානට වගේ තියාගන්නම්. හරි. දැන් අපි යමු මෙතෙන්ට. අපි මේකේ හાર્ඩ්නස් එක දීලා බලමු බිඳුවට විතර. දීලා මං ක්ලික් එකක් දෙද්දි ඔයාලට පේනවා මේ අපේ තිබ්බ මේ මෙතන තියෙන පිම්පල් එක මේ අක්කගේ හොඳටම නැති වෙලා ගිය නෑ නිකන් ලාවට තමයි නැති වුනේ. ඒ කියන්නේ අපේ මෙතනින් හાર્ඩ්නස් එක දෙන්න පුළුවන් මේ බ්‍රෂ් එකෙන් කොච්චර මේ හાર્ඩ් එකකින් මේක මෙතනින් සිලෙක්ට් වෙන්න ඕනද කියලා. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපි මේකෙන් මෙහෙම ක්ලික් එකක් දුන්නාම කරන්නේ අපි මෙතන කියන්නකෝ මේක උඩ ක්ලික් එකක් දුන්නාට පස්සේ මෙයා මේ වටේ ඒ ළඟම තියෙන වටේ තියෙන ඉමේජ් එක අරගෙන මෙතෙන්ට පේස්ට් කරනවා වගේ එකක් තමයි කරන්නේ මේ කෑල්ල අයින් කරලා මේ අපිට තියෙන ටිකකින් ඒක බහලා දානවා වගේ එකක් තමයි කරන්නේ. ඉතින් කොච්චර තදට ඒක වෙන්න ඕනද කියන එක තමයි වෙන්නේ. ඉතින් මම මෙතන බ්‍රෂ් මම මේකයි මෙතන පිම්පල් එක පොඩ්ඩක් බොඳ වුණානේ. මම මේකයි බෑක් කරගන්න. ඉතින් ඒකට කීබෝඩ් එකේ කන්ට්‍රෝල් එකත් එක්ක Z කී එක ඔබනවා. එතකොට ඔයාලට පේනවා මේ විදිහට බෑක් වෙනවා. හරිද? හරි. ඉතින් මම මේකේ හાર્ඩ්නස් එක උඩරින් වැඩි කරන්න. මෙන්න මේ විදිහට 100 විතර දාන්න. දාලා ක්ලික් එකක් දෙන්න. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා නැත්තරම නැති වෙලා ගියා. ඉතින් හાર્ඩ්නස් එකෙන් කරන්නේ. ඒක හැබැයි මතක තියාගන්න ඉතින් හැම වෙලේම මේක 100ට දාගෙන කරන්න එපා. ඔයාලට ඔයා කරන එඩිට් එකේ හැටියට හાર્ඩ්නස් එක ඇඩ්ජස්ට් කරගන්න. මොකද මේ වටපිටාව දැන් මේ අක්කගේ මූණේ නම් වටේම සුදුවට තියෙනවා. මේ වටපිටාව වෙන කලර්ස් වගේ තියෙනවා නම් මේකේ හાર્ඩ්නස් වැඩි කරලා දැම්මොත් එහෙම පාට හොඳට කැපිලා පේනවා මෙතන එඩිට් එකක් වෙලා තියෙනවා කියලා. ඉතින් ඒක ඔයාලා අයිඩියා එකක් අරගෙන ඒකට අවශ්‍ය ගාන දාගන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතන ස්පේසිං කියලා. ස්පේසිං එක යූස් කරන්නේ ඔයා හිතන්න ක්ලික් කරලා අපි ඩ්‍රෑග් කරනවා කියලා. දැන් මේ විදිහට ඩ්‍රෑග් කරනවා. ඔන්න ඔයාලට පේනවා තනි ඉරට දැන් මේක ඩ්‍රෑග් වෙලා එනවා. මේ විදිහට. හරිද? හරි. මම ආයෙ බෑක් කරගන්නම්. ඉතින් අපි මේකේ ස්පේසින් එක වැඩි කරද්දි වෙන්නේ ඔන්න දැන් මම ක්ලික් කරලා ඩ්‍රෑග් කරොත් මේ පේනවනේ. අපේ බ්‍රෂ් එකේ මෙහෙම ස්පේස් එකක් තියා තමයි සිලෙක්ට් වෙන්නේ ওই විදිහට. ඒක තමයි ස්පේසින් එකෙන් සරලවම වෙන්නේ. ඉතින් ඒකත් මම ආයෙ බෑක් කරගන්නම්. හරි. ඉතින් මෙතන තියෙන බ්‍රෂ් එකේ ඇන්ගල් එකයි රවුන්ඩ්නස් එකයි. ඊට පස්සේ අපිට තියෙනවා මෙතන මෝඩ්ස්. ඉතින් මෙතන අපේ ලේයර් පැනල් එකේ තියෙන මෝඩ්ස් වගේම තමයි මෙතනත් තියෙනවා. replace multiply screen darken lighten color luminosity කියලා. ඉතින් ඒකටත් ඔයාලට මෙහෙම ක්ලික් එකක් දුන්නාට පස්සේ ඒකට අවශ්‍ය මෙතන මෝඩ් එකක් දීලා බලන්න ඔයාගේ ඉමේජ් එකට ගැලපෙන විදියකට මේක හීල් වෙනවද කියලා අපිට ඕන තැන. හරිද? ඉතින් සාමාන්‍යයෙන් normal තමයි use කරන්නේ. හරි. ආයෙ මම back කරගන්නම් control එකත් එක්ක Z දීලා. හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ type කියන එක. ඉතින් type කියන එකේ සාමාන්‍යයෙන් අපි යූස් කරන්නේ මේ content aware කියන එක තමයි. ඉතින් content aware එකෙන් මම කලින් කිව්වා වගේ මෙහෙම ක්ලික් එකක් දුන්නාට පස්සේ අපිට තියෙන එකක් copy කරලා මෙතෙන්ට ගන්න එක තමයි වෙන්නේ. ඒකට match වෙන්න ගානට එක fill කරලා දෙනවා. හරිද? ඊට පස්සේ මෙතන තියෙනවා create text කියලා. ඒකත් ඔයාලට යූස් කරලා බලන්න පුළුවන්. හැබැයි ඔයාලට බලා ගන්න පුළුවන් දැන් ඉන්නම පෙන්නන්න. මේක පොඩ zoom කරගමු. මේ ගානට වගේ. හරි මෙන්න මෙතන ගමුකෝ අපි බ්‍රෂ් සයිස් එක පොඩ්ඩක් පොඩි කරගෙන මේ තියෙන දැන් content aware දාලා මම ඒකට ක්ලික් එකක් දෙනවා ඔන්න දැන් ඔයාලට මේකේ අඩු ගන්න එතන edit එකක් කරා කියලාවත් හොයාගන්න බෑ හරිද දැන් මම control z ඩබල් back කරගන්නවා create texture කියන එක දීලා ක්ලික් එකක් දුන්නත් මෙතන ඔයාලට හොඳට පේනවා මම ඌ tool එක ගන්න මෙන්න මේ වටේ නිකන් අමුතුවට නිකන් texture එකක් වගේ තියෙනවා වෙනම කැවිලා ඒක පිම්පල් එක නැතුව ගියා තමයි එතන ප්ලේස් එක හීල් වුණා ඒ වුණාට මෙතන ටෙක්ස්චර් එකක් වගේ අපිට පේනවා එඩිට් බෑක් කරලා තියෙනවා හොඳට බැලුවා හරිද මම ආයෙ බෑක් කරගන්න ඉතින් ඊට පස්සේ ආයන් ස්පොට් හීල් ටූල් එකට ඊට පස්සේ තියෙනවා ප්‍රොක්සිමිටි මැච් කියලා ඉතින් ඒකිනුත් අපිට පුළුවන් මේ විදිහට හීල් එකක් කරගන්න ඒකිනුත් වටේ තියෙන ටික
කොපි කරලා දෙනවා. ඉතින් ඔයාලට මේ තුනෙනුත් ඔයාලගේ එඩිට් එකට අවශ්‍ය වෙන විදිහකට මේක යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් normally ඉතින් content එක තමයි යූස් වෙන්නේ. හරිද? හරි. ඊට පස්සේ තියෙනවා sample all layers කියලා. ඉතින් මම මේක back කරගෙන ඉන්නම්. මෙන්න මේ විදිහට. ඉතින් sample all layers එකේ වෙන්නේ දැන් මේක ඕෆ් කරලා තියෙන්නේ. මම අලුත් layer එකක් මෙතනින් open කරගන්නම්. හරිද? දැන් එතකොට මම මේ select කරලා තියෙන්නේ මේ අලුත් layer එක. හරිද? දැන් අපි edit එකට ඕන මේ පල්ලෙහා තියෙන background copy එක. ඒ වුණාට මම layer 1 කියන එක තමයි select කරලා තියෙන්නේ. මෙතන layer panel එකේ. හරිද? ඉතින් අපි layer 1 එකේ ඉඳගෙන අපි මෙහෙම pimple එක උඩ click එකක් දුන්නත් මෙතන මුකුත් වෙන්නේ නැහැ. ඒ වුණාට මෙතන sample all layers කියලා තියෙන එක උඩ click කරලා මේ අපි pimple එක උඩ click එකක් දුන්නොත් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් එතන heal වුණා. ඉතින් ඔයාලට මේ sample all layers දුන්නොත් මේ විදිහේ layers ගොඩක් තිබ්බත් අපිට ඕන තැන heal කරගන්න පුළුවන්කම තියෙනවා. හරිද? හරි. මම ආයෙ back කරගන්නවා. sample all layers off කරලා අපේ layer 1 එක අයින් කරලා දාන්නම්. ඒක අපිට වැඩක් නැහැ. ඉතින් මෙතන තියෙන්නේ අපිට angle එක හදාගන්න ඔයාලට resize කරගන්න පුළුවන්. හරි. අපි දැන් යන් මෙයාගේ මේ pimple ටික අයින් කරලා දෙන්න. ඉතින් මෙතන මම use කරන්නේ hardness එක වැඩි කරලා තියන්නම්. මෙතන අවුලක් නැහැ මට. ඉතින් මේකේ mode එක normal තියලා content එක ඇදලා මම මේ විදිහට ඉතින් click කරනවා. මේ විදිහට අපිට මෙතන ඔයාලට පේනවා මේ පොඩි ඉරක් වගේ ගිහින් තියෙනවා මුනේ. ඉතින් මම මේ brush එක පොඩ්ඩක් පොඩි කරලා මේ විදිහට අදිනවා. මේකේ spacing එක මම හැදුවේ නැහැ. මම ආයෙ brush වලට ගිහින් spacing එක බිඳුවට දානවා. දාලා මෙහෙම අදිනවා. හරි. මේ හරියට තියෙනවා. මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලට මේ image එකේ හදා ගන්න ඕන තැන් ටික උඩ click කරන්න. නැත්නම් drag කරන්නත් පුළුවන්. මේ විදිහට area එකක් තියෙනවා නම් ඔය විදිහට drag කරලා දාන්න පුළුවන්. ඉතින් හැම වෙලේම බලන්න මේ වටපිටාවේ ලොකු color difference එකක් තියෙනවා නම් ඔයාලා drag එකක් හරි heel එකක් හරි කරද්දී ඒක හොඳට කැපිලා පේන්න පුළුවන්. ඒ හින්දා ඒ ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. මේ විදිහට අපිට පුළුවන් edit එක කරගන්න. ඒ වගේම හැම වෙලේම මතක තියාගන්න අපිට heel එකට අවශ්‍ය brush එකේ size එක කොයි වෙලෙත් ළඟ තියාගන්න. මොකද අපි මේක brush size එක ලොකු කරන්න මේ අවටෙන් ගන්න මේ image එක දැන් වටෙන් image එක අරගෙන මේක fill කරන්නේ. ඉතින් වටෙන් ගන්න ප්‍රමාණය වැඩි. ඉතින් දැන් මේ හරිය වගේ අරගෙන මම click එකක් දුන්නොත් එහෙම මේ හරිය මෙයාගේ කොණ්ඩේ මේ මෙතන තිබ්බ දුමුරු පාට හරිය එහෙම මේ පැත්තට ඇවිල්ලා තියෙනවා. බලා ගන්න පුළුවන්. මේ හරිය තිබ්බ කොණ්ඩේ වාගේ දැන් මෙතන heel වෙච්ච එක මේ ටිකක් දුඹුරු පාට වගේ ලාවට ඇවිල්ලා තියෙනවා. ඒ හින්දා අපිට අවශ්‍ය ගාන විතරක් brush size එක තියාගන්න. තව කොහෙද මෙයාගේ තියෙන්නේ? මෙතන බෙල්ල ළඟ එකක් තියෙනවා. ඒක උඩත් click එකක් දෙන්න. හරි. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට අපි heal කරගත්තා මෙයාගේ තිබ්බ pimples ටික. ඉතින් ඇත්තටම මේ spot healing brush tool එක තියෙන්නේ pimple line කරන්න නෙමෙයි. ඔයාලට idea එකක් ගන්න තමයි මේ ගැන මේ විදිහේ image එකක් දාලා කියලා දුන්නේ. හරිද? හරි. දැන් අපි බලමු difference එක කොහොමද කියලා. කලින් එකේ දැන් එකේ ඉතින් මේ තියෙන්නේ දැන් එක මම ඒක මෙතනින් off කරන්නම්. එතකොට ඔයාලට කලින් image එක බලා ගන්න පුළුවන්. මේ තියෙන කලින් image එක මේ තියෙන දැන් එක. ඉතින් ඔයාලට පේනවා ලස්සනට අඩු ගානේ edit එකක් කරා කියලාවත් හොයාගන්න බැරි වෙන්න pimple ටික අයින් වෙලා තියෙනවා. ඉතින් එහෙමයි spot healing brush tool එක use කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම healing brush tool එක ගැන කියලා දෙන්නම්. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. වීඩියෝ එකට වටිනාකමක් දෙන්න අනිවාර්යෙන් වීඩියෝ එක like කරන්න, share කරන්න. ඒ වගේම අලුතින් channel එක පටන් ගත්තේ Photoshop series එකක්ම යනවා. පොඩි දේ ඉඳලා කියලා දෙනවා ඔයාලට කොහොමද කරගෙන යන්නේ කියලා. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න. ඒ වගේම අපිට support එකක් දෙන්න channel එක subscribe කරන්න. හරි එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. peace out.